plants Lanka වෙතින් නැවතත් ඔබ සාදරයෙන් පිළිගනිමු. අපේ පුතා අද උදේ ඉල්ලුවා මගෙන් දවල් ටින්නේ අම්මේ පොඩි සෑන්ඩ්විච් එකකුයි කට්ලට්ස් ටිකකුයි බෙදලා දෙන්න කියලා. ඉතින් මං හිතුවා එයා හරි ආසයි සැමන් සෑන්ඩ්විච් කරන්න. මේ සැමන් මාළු රෝස පාටට පේනවනේ ඒකේ පාට හරි රසයි. ඊට පස්සේ ඒකත් එක්ක අපිට ඕන වුණා උම්බල කඩ. දානවද? නෑ. කවදාවත් දාන්න එපා මේ සෑන්ඩ්විච් එකට. ඕන කරන්නේ රතු ලුණුයි බටර් ටිකක් අම්මිරිස් හීනියට කපාගත්ත දෙහි වෑයක් අයි ගම්මිරිස් කුඩුයි ලුණු කුඩුයි මේ ටික තමයි ඕන කරන්නේ. අපි දැන් සැමන් කෑල්ලේ කටු ඒවා අයින් කරලා සූදානම් කරගනිමු. මම ඉතින් මේ සෑන්ඩ්විච් එක හදන්නේ මෙහෙමයි. මේ බටර් ටික දැන් දිය වෙලා ටිකක් වෙලා තියෙනවා අරන් දාලා ඒක පොඩි කරගන්නවා. ඊට පස්සේ මේ රතු ලුණුයි කරපිංචයි ගම්මිරිසුයි ලුණු කුඩුයි හොඳින් අනා ගන්න ඉස්සෙල්ලා. පස්සේ සැමන් ටිකත් ඒකට හොඳින් අනා ගන්න. මේක හැන්දකින් කලවම් කරා කියලා රහන්නේ හොඳට අත සෝදගෙන හොඳින් දාගන්න. රතු මිරිස් සැමන් ලුණු කුඩු ගම්මිරිස් හොඳට ඇනුවට පස්සේ දෙහි දාලා අනන්න. දෙහි දාලා මේක ඇනුවා. දැන් නම් හොඳ සුවඳකුත් එනවා. දැන් අපි මේක පාන් වලට දාමු. පාන් මේ විදියට පොඩ්ඩක් බටර් ගාලා टोस्टर එකකට දාලා ගන්න. එතකොට තව රහයි. දැන් මේ සෑන්ඩ්විච් මිශ්‍රණය මේක දාන්න. සලාද කොලයක් දෙකක් දැම්මත් කමන්නේ. එයා සලාද කන්න කැමති නම් විතර. මගේ ගහේ තියෙනවා තක්කාලි. මේ අලුත් තක්කාලි ගෙඩියක් දාලා ලස්සන කරන්නේ තුනට පාටම. ඊට පස්සේ මේක වහනවා. දෙපැත්තෙන් මම මේකේ බටර් ටිකක් ගාලා පත් කරා. ටෝස්ටර් එකට දැම්මම හරි රහයි.
මේකට නිකන් සැමනුත් රහයි පින් එකේ තියෙන ඒ වගේම බලමාලු ඇටවල්ල ඒකත් රහයි කිරි රහයි. දැන් මේක මේ අතර කපන්න. හරිම රසයි. කාලා බලන්න. මම ඔබට මේකට අද ලුණු බිත්තරේකුත් එක්කව කරනවා. ලුණු බිත්තරේ හදන්නේ මෙහෙමයි. එලි අඩු කරන්න. සුදු පොල් තෙල් දැම්මම රහයි. තෙල් තේ හැන්දක් විතර දැම්මේ. ලුණු දාන්නේ යෝගට් හැන්දෙන් ගාලක් විතර. නිකන් පොඩ්ඩක් ඉහින. ගම්මිරිස් කුඩු ටිකකුත් තියනවා. ඒක පොඩ්ඩක් කර වෙනකොට ඉස්සරහට කඩලා දාන්න. දැන් ගම්මිරිස් කුඩු ටික දාලා කර වෙන්න ඉස්සෙල්ලා මම දැන් කියලා දෙන්න යන්නේ පුංචි දෙයක්. ඇත්තටම මේ ඇටවල්ල මාළු වලින් කට්ලට්ස් හදුවම පුදුම රහක් තියෙන කිරි රහක්. ඉතින් මම දිග අතට පල්ලා මේ විදිහට කට්ට අරන් දානවා. දෙකට පල්නවා ඊට පස්සේ දිග අතට පල්ලා දෙපැත්තෙන් ගලවනවා මේ විදිහට කට්ට ඉතුරු වෙනවා. දැන් බලන්න. ඊට පස්සේ මෙහෙම දෙපැත්තට කැපුවාම මේ තියෙන්නේ කටු කියන විදිය. මේව මෙහෙම අරන් දානවා. දිගට කටු. ඒතර පොඩි ළමයට කට්ලට් එක කන්න පුළුවන්. ඒ කටු වෙනම අරන් දාන්න ඉන්න ඕනේ. මෙහෙම කරාම අහු වෙන කටු තියෙන අත මේ තියෙන කටු තිබිලා තියෙන්නේ. ඒවා මම අරන් දානකොට මතක් වුණේ මේක අනිත් අයටත් කියලා දෙන්න ඕන කියලා. දැන් දැක්කනේ මේකේ කටු තියුණ හැටි. තව තියෙනවා. පේනවා ඒවා ලස්සනට අරන් දාන්න. ඉතින් මේකෙන් කට්ලට්ස් හදලා දෙන්නකො මේ විදියට අරන් දාලා. අනේ ඉස්සෙල්ලා අපේ පුතා සෑන්ඩ්විච් හදුවා. බිත්තරේ හදුවා. ඒ විදිහටම කට්ලට් එකක් හදලා දෙන්න ඕනේ. ඒ අද දවල්ට ඉල්ලුවේ එච්චරයි. අල ටිකක් තම්බලා ප්‍රෙෂර් කුකර් එකට දාලා තැම්බුවා. මේ විදියට දාලා හිල් හැන්දකින් පුඩි කරගන්න. ඉක්මනට පොඩියට ගන්න පුළුවන්. මේක පැත්තකට දාගන්නවා. දැන් බලන්න මේකේ තියෙනවා මේ තියෙන්නේ පොලොස්. හොඳට ගලේ අඹරලා ගත්තා. මේ තියෙන්නේ අර මං කිව්ව ඇටවල්ලම් මාළු. මම මේකේ කටු අයින් කරන ලේසි විදියක් කියලා දුන්නා. දැන් මාළු කුටි කරපුවා තියෙනවා. පොලොස් තියෙනවා. අල්ල හොඳට පොඩි කරලා තියෙනවා. මේ තුන තමයි ප්‍රධානම දේ. මෙන්න මේක තමයි මගේ කට්ලට්ස් මිශ්‍රණය. මම තෙල් තේ හැඳි දෙකකට
ඉන්සල් ඇට දෙක තුනක්. ඊට පස්සේ හීනියට ලියාගත්ත මිරිස් කරල් කීපයක්, රතු මිරිස්. ඊට පස්සේ රම්පේ කරපිංචා අමු මිරිස් හීනියට ලියාගෙන, ඒ වගේම රතු ලුණු හීනියට ලියාගෙන බෙදෙන්න ඇරලා රන්වන් පාට වෙනකොට අල ග්‍රෑම් 200යි, මාළු ග්‍රෑම් 200යි, පොලොස් ග්‍රෑම් 100යි එකතු කරලා හොඳට කලවම් කරා. මේ ලිපෙන් බාපු ගමම්ම ඒ ඔක්කොම කරලා පෙන්නන්න ගියා නම් වෙලා යන හන්දා මම මේ විදියට කාගෙත් කාලේ ඉතුරු කරන්න මේක කරලා ගෙනා. ඒ ටික කවුරුත් දන්නවනේ. ඊට පස්සේ මම ඒවා ගුලි කරා. මේ විදියට තමන්ට ඕන සයිස් එකකට ගුලියක් ගහගන්න පුළුවන්. අන්තිමේදී මම කරේ බිත්තර සුදු මදය ගත්තා. දෙකක මේ ප්‍රමාණයට බිත්තර සුදු මදය දෙක ඇති. එතෙන්දී ඔයගොල්ලන් මතක තියාගන්න ඕන කාරණයක් තමයි මේ බිත්තර සුදු මදය ගත්තාම ඔයගොල්ලන්ට පේනවනේ කෑලි කෑලි. අනේ ඒ කෑලි මේක ගන්න අමාරු හන්දයි මම වෙන එකකට අරන් තිව්වේ. මේ කෑලි පැටනේ ඔක්කොම වෙන වෙනම අරන් දා ගන්න ඕනේ. මොකද නැත්නම් ඒකේ අමුතු ගඳක් සමහරක් වෙලාවට එනවා. දැන් ඕගොල්ලන්ට පුළුවන් නේ මම දැන් සුදු බිත්තර හදාගන්න හැටි කිව්වා. ඒකට මම නම් ලුණු චුට්ටක් දාන එකට හරි රහයි ඒක. ඒක දැවටෙන එක හන්දා චුට්ටයි. නැත්නම් ලුණු වැඩි වෙන්නේ ඒකෙන්ම තමයි. ගම්මිරිස් පොඩ්ඩකුත් දාගන්නවා. බට ඕන මිරිස් කුඩු චුට්ටක් දාගන්න පුළුවන්. ඒක තමන්ට උවමනා පරිදි. ඊට පස්සේ මේ බිත්තර හොඳට ගහගන්න. මේක තමයි. දැන් ඔබ හොඳින් අත හොදගෙන ඇවිල්ලා අත හොඳට හොදලා මේ ගුලි කරපුවා මේවයි බිත්තර සාරු වල දවටලා බිස්කට් කුඩු වල දවට ගන්න. මම පොඩි කාලේ ඉඳලා ආසම දෙයක් තමයි කට්ලට්ස් කන්න. ඒත් ඔයගොල්ලන්ට මම කියන්නේ ළමයින්ට මේක පුරුදු කරනකොට නම හරියට කියන්න. ඒක හොඳ ලොකු ජොබ් එකක් කරන කෙනෙක් අපේ ගෙදර ඇවිල්ලා පාටි එකකදී මට කතා
කතා කරලා කිව්වා මට කටිලිස් එකක් තව දෙන්නකෝ කියලා. එයාගේ වයිෆ්ට කරගන්න දෙයක් නැති වුණා. වෙල් ලොකු කම්පැනි එක IT කෙනෙක් එයා. මම කවුද කියලා නම් කියන්නේ.